Polygon edit වලම මේ box modeling වල තියෙන තවත් කොටසක් තවත් method එකක් උපක්‍රමයක් මේ පාඩමෙන් කතා කරන්න හිතුවා. මොකද මේක මම කලින් කතා කළේ නැත්තේ අපිට මේකට පොඩ්ඩක් material ගැන දැනගෙන ඉන්න උවමනාව තියෙන හින්දා දැන් material ගැන අපි කලින් පාඩමෙන් ඉගෙන ගත්ත නිසා මම ආයෙත් මේ polygon edit වලට box modeling වලට ඇවිල්ලා ඒක කියලා දෙන්න කියලා හිතුවා. අපි 3D වලින් modeling එකක් කරනකොට මේ වගේ පැති පෙනුම් වල side view, front view, elevation පෙනුම් වල ඇඳගත්තා නම් අපිට ලේසියෙන් ඒක ඒ උඩ හදාගෙන යන්න පුළුවන්. මේ වගේ දේවල් වල projection හදලා ඇඳගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේවා වෙන වෙනම image විදිහට Photoshop වලින් වගේ කපලා ගන්න පුළුවන් වෙන වෙනම image හතරක් විදිහට මේ පැති පෙනුම වල. ඔබ්ජෙක්ට් එකක් කරත් මිනිස් රූපයක් වගේ ඕන එකක් කරත් කාටුන් එකක් වගේ සරල දෙයක් කරත් මේ වගේ ඕන එකක ඒ වගේ පැති පෙනුම වල ඇඳගෙන වෙන වෙනම image හදාගෙන ගන්න පුළුවන්. මේ වගේ සංකීර්ණ ඒවට යන්න මේ වගේ ස්කෙච් එකක් ගහගෙන ඒ ස්කෙච් එක උඩ හදන්නත් පුළුවන්. මේ වගේ සංකීර්ණ එකකට යන්නත් පුළුවන්. කොහොම හරි මේවත් Photoshop වලින් කැලි වලට කපා ගත්තා නම් අපිට 3D Max වලට අරගෙන ඒක උඩ හදාගෙන යන්න පුළුවන්. එහෙම Photoshop වලින් මේ images කපා ගන්නකොටත් අපි පොඩ්ඩක් ගාණක් වීමක් ඇතුව කරනවා නම් වඩා හොඳයි. මොකද එතකොට අර විකෘති වීමක් නැතුව හරියට අනුපාතය තියාගෙන මේ හැඩය අපිට ඕපන් කරගන්න පුළුවන්. අතනදී මම මෙතනින් Photoshop වල group tool එක අරගෙන ඉවරලා එතන උඩින් property වල දෙනවා 1:2 කියලා. එතකොට දිගටි හැඩයක් ගන්න 1:2 කියලා මෙතනින්. කොහොම කරගන්නවා. ඔය විදිහට. ඒකට අපි මෙතනින් රූලර් එකකුත් දාගමු. හරියටම එන විදිහට. ඕන තැන් දෙකේම දාන්න පුළුවන්. හරි. මේක මම ඉස්සෙල්ලම මෙහෙම crop කරලා save as කරගන්නවා. මෙතනින් අපි front ඔය කියලා වගේ save කරගමු. ඊට පස්සේ මම ආපස්සට ගිහිල්ලා control Z ආයෙ crop කරගන්නවා. ආයෙත් 1:2මයි තියෙන්නේ මේ අනුපාතය. මේ දෙකෙන් අපිට කරන්න පුළුවන්. මේක අරගන්න 3D Max වල ක්‍රමයක් තියෙනවා. නමුත් මේ ක්‍රමය වැඩි පාවිච්චි වෙන්නේ නැහැ, වැඩි ජනප්‍රිය නැහැ. මේ අපිත් ඇත්තට පාවිච්චි කරන්නේ නැහැ. නමුත් මම ඔයාලට අඳුනලා දෙන්නම් ඒක කොකටත්. මෙතන දැන් අපේ viewport එකේ මේ තියෙන්නේ නම වැඩලා ඊට පස්සේ shading කරන ක්‍රමය wireframe කියලා වැඩලා තිනවා. අපි shading දාගන්න එතනින්. එන්න එතන right click කරලා කරාම තියෙනවා viewport background. viewport background ඒක යටතේ තියෙනවා configure viewport background. shortcut එක alt B. alt B එබුවාම මේ box එක එනවා. එතන තියෙන දැනට interface solid color මේ color එක අලු පාට වගේ color එකක් තියෙන්නේ. ඒක තමයි background එකේ තියෙන්නේ solid color එකක්. ඊට පස්සේ අපි යටින් තියෙනවා use file කියලා. එන්න එක තෝර ගන්නවා. අපි file එකක් තෝර ගන්නවා. මෙතනින් file වලට ගිහලා අපි file එක මෙහෙම තෝර ගන්න පුළුවන්. ඊට පස්සේ සමහර කලින් version වල නම් තිබුණා මෙතන lock zoom කියලා එකක්. නමුත් මේක නම් එහෙම ඇවිල්ලා එකක් නැහැ. එකෙන් වෙන්නේ මොකද කියන මම පස්සේ කියලා දෙන්නම්. ඊට පස්සේ මේක අරගෙන ඉවරලා apply කරනවා. ඕකේ කළා. apply to active view මේ viewport එකට එක දාන්න. ඊට පස්සේ ඕකේ කරගත්තාම මෙහෙම එනවා. background එකට වැටිලා. නමුත් මේක අපිට පාලනය කරන්න ටිකක් අමාරුයි. සමහරක් වෙලාවට මේක විකෘති වෙලාත් එන වෙලාවල් තියෙනවා. දැන් මෙතන තුලා තියෙන එහෙමයි. මේකේ තියෙන ලොකුම දුර්වලතාවය තමයි අපි මෙතන දැන් මෙහෙම තියාගෙන ඉවරලා මේක මේ විදිහට දැන් මේක උඩ ඔබ්ජෙක්ට් එකක් අඳගෙන හදන්න යනවා. ඔහොම. ඔය විදිහට මේක උඩ හදාගෙන යනවා. නමුත් අපිට zoom කරන්න වගේ බෑ. zoom කරලා රූපය zoom වෙන්නේ නැහැ. මේ ඔබ්ජෙක්ට් එක විතරයි zoom වෙන්නේ. ඒක තමයි ප්‍රධානම ගැටලුව. ඒක අර මම කිව්වේ අර කලින් configure එකේ සමහර version වල තියෙනවා කියලා lock zoom කියලා එකක්. ඒක තිබුණා නම් ඒ ගැටලුව එන්නේ නැහැ. නමුත් මෙතන මේ වගේ ප්‍රශ්න එනවා. ඒ හින්දා මේ ක්‍රමය වැඩි පාවිච්චි වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. මේ වෙනුවට
අපිට වෙන ඊට වඩා සරල ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. හරි දැන් මෙහෙම දාගත්ත බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්නත් වෙයි. ආයෙ මම viewport configure background කියන එකට ගිහිල්ලා මෙතනින් file remove කරනවා. remove apply ඊට පස්සේ මේ වෙන පාටක් ඇවිල්ලා තියෙන්නේ. ආයෙත් මම යනවා use interface solid color. ඔය විදිහට හදා ගන්නවා. මේ කරපු දේ ඔයාලා නොකලට කමක් නැහැ. මම මේක හඳුන්වලා දෙන්නයි කිව්වේ. ඒ විදිහට මේක අයින් කරගන්නවා. ඕකේ. හරි. ඊට පස්සේ මේක දැන්ට මම අයින් කරගන්නවා. අර අනිත් ක්‍රමය ජනප්‍රිය සහ ප්‍රයෝජනවත් ක්‍රමය මම කියලා දෙන්නම්. දැන් මම කියවනේ අර Photoshop වලින් කපා ගන්නකොට රූපය ඒකට පොඩි ගානක් වීමක් ඇතුව කරගන්න කියලා. ඒ කිව්වේ මෙතනින් අපිට පුළුවන් ප්ලෑන කැලක් මෙහෙම දාගන්න. දැන් ෆ්‍රන්ට් වීව් එකට ගිහලා මම මෙහෙම දාගන්නවා එක. හැබැයි මේකේ සයිස් එක මම හදාගන්නේ අර අපි Photoshop වලින් කපාගත්ත රූපේ එන සයිස් එකට අනුපාතයට. මෙතනින් දානවා අපි කියමු 10ක් පොත්. මෙතනින් 20ක් දාමු. මෙතන 10ක් දාමු. එකට දෙක අනුපාතයට ඔය විදිහට. ඊට පස්සේ මම මේක මැද්දෙම තියාගන්න බිඳුව කියන තැන. හරි. දැන් අපිට ප්‍රයෝජනවත් වෙන මැටීරියල් එඩිටර්. අපි මැටීරියල් දාපු විදිහ කතා කරන්නේ කලින්. එම්ම කරු ගහලා මැටීරියල් එකට ගිහිල්ලා මම මේකට මැටීරියල් එකක් දාගන්නවා. මේ මැටීරියල් එකට මේ මැටීරියල් එකේ ඩිෆියුස් කලර් එක ඉස්සරහින් තියෙන බටන් එකෙන් මම ඒකට මැප් එකක් දෙනවා. මැප් බ්‍රවුසර් එකෙන් bit map කියන එක අරගෙන ඒකෙන් මම අපේ අර හදාගත්ත මැප් එක තෝරගන්න. ෆ්‍රන්ට් view එක. දැන් මේක ගත්තට මේක පෙන්වන්නේ නැත්තේ. මෙතනින් මම ෆ්‍රන්ට් view එකේ wireframe වෙනුවට shaded දානවා. ඒත් පෙන්වන්නේ නැත්තේ. මෙතන material editor එකේ show shaded material in viewport කියන එක on කරනවා. එහෙම on කරනවා. මූ ටූල් එක අරන් මම මේක මැද්දෙම තියා ගන්නවා බිඳුව කරලා xyz ඔය විදිහට. දැන් අපිට මේක උඩ හදාගෙන යන්න පුළුවන්. මම ඉතින් box එකක් අරගෙන ඔහොම ඇඳනම් මේක පොලිගන් එකක් කරලා අපිට මේ උඩ හදාගෙන යන්න පුළුවන්. එක එක ක්‍රම වලින් මේක කරන්න පුළුවන්. එක්කෝ ක්වික් ස්ලයිස් කරගෙන මේක උඩට අදින්න පුළුවන්. එහෙම නැත්නම් බිවෙල් කරන්න පුළුවන්. ඒ වගේ ක්‍රම කීපයක් තියෙනවා. එක්ස්ට්‍රූඩ් කරලා ගන්න පුළුවන්. මම මේක මේ සිලෙක්ෂන් එක උඩ පැත්තේ පේස් එක තමයි සිලෙක්ට් කරලා තියෙන්නේ. මම සිලෙක්ෂන් ලොක් කරනවා ස්පේස් බාර් එක ගහලා මෙතනින් සිලෙක්ෂන් ලොක්. එතකොට වෙන ඒවා ක්ලික් කළාට සිලෙක්ට් වෙන්නේ නැහැ. දැන් මම මෙතනින් බිවෙල් ගිහිල්ලා එක්ස්ට්‍රූඩ් යන්නත් පුළුවන්. එකම විදිහට ගන්නවා නම් මෙතනින් ගන්නවා මෙහෙම. මම edge faces on කරගන්නවා. එතකොට අපිට මේ segment බලා ගන්න පුළුවන්. ඔය විදිහට අපිට අර ස්කෙච් එකේ හැටියට අරන් යන්න පුළුවන්. හරි. දැන් ඊට පස්සේ මම මේකෙන් අයින් වෙනවා. මේ වගේම තව රෙෆරන්ස් එකක් අනිත් පැත්තට දාගන්න පුළුවන්. සිලෙක්ෂන් ලොක් එක අයින් කරන්න ඕනේ. මේක සිලෙක්ට් කරලා මම ඕනනම් වෙන මේකෙම කොපියක් ගන්නත් පුළුවන්. වෙන ප්ලේන් කෑල්ලක් අඳ ගන්නත් පුළුවන්. මම මේකම කොපියක් ගන්නවා. rotation tool එක අරන් rotate tool එක අරගෙන ඉවරලා shift එකත් එක්ක කොහොම කරකවල copy එකයි මේකට 90ක් දුන්නා හරි ඔය විදිහට අපිට side view එකට යන්න පුළුවන්.
ඒකෙත් wireframe වෙනුවට shaded දාන්න ඕනේ. ඊළඟට left එකට ඇවිල්ලා තියෙන කන පිට මේක මම අනිත් පැත්ත හරව ගන්නවා. ඍණ 90 නෙමෙයි ධන 90 දාලා ඔය විදිහට. දැන් මේ පැත්තට එන්න ඕනේ side view එකනේ. material editor වෙන material එකක් දා ගන්නවා එකට. ඔය විදිහට. ඒකට අර වගේම diffuse map එකක් bitmap අපේ side view එක දා ගන්නවා. show shaded material viewport. ඔව්. මේකත් අපි මැද්දෙන් තියාගෙන ඉන්නේ ගැටලුවක් නෑ. අර වගේම දැන් මෙහෙම හදාගෙන යන්න පුළුවන්. මම මේ ටූල් එක මෙහෙම ගන්න නැතුව මේ හරියට මේ අක්ෂයෙන් විතරක් අල්ලලා කරනවා. එතකොට අපිට අනිත් view එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කලින් හදපුවා. හරි. දැන් මෙහෙම හදාගෙන යනකොට මේ රූපය අපිට බලා ගන්න අමාරුයි මේකෙන් වැහිලා තියෙන හින්දා. ඒකටත් ඔප්ෂන් එකක් තියෙනවා. අපිට යන්න පුළුවන් object properties. මේ object එකේ property වලට ගිහිල්ලා එතන අපිට තියෙනවා display property යටතේ see through කියලා එකක්. මේක අපි on කරගන්නවා. ඕකේ. මේකට short key එකක් තියෙනවා. alt x වලින් මේ see through කරගන්න පුළුවන්. එහෙම බැරි වුණොත් සමහරක් වෙලාවට ඒක වැඩ කළේ නැත්නම් object property ගිහිල්ලා display property see through on කරගත්තාම හරි. ඊට පස්සේ අපිට මේවා අර විදිහටම කලින් විදිහට කොහොම ලේසියෙන් යන්න පුළුවන්. මොකද අපිට මේක යටින් අස්සෙන් අපේ රූපය පේනවා.